හොඳයි. අපි නම් කාර්ය ශක්ති පාඩමේ දෙවෙනි කොටස අද සාකච්ඡා කරගෙන යන්නේ. අද දවසේ මේ කොටස සිද්ධාන්ත ටික අවසන් කරලා ප්‍රශ්න ටිකක් සාකච්ඡා කරලා මේ ඒකකය ඉතින් අද අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. හරි. මම කිව්වා අද සහභාගී වුණ අයට කලින් දවස් වීඩියෝ එක මම දැම්මා. ඒක බලලා පොඩ්ඩක් මතක් කරගන්න. එතකොට අපිට මතක් කරන්න තියෙන කාලය මෙතෙන්දී අඩු වෙනවා. එළිම පාඩමට දෙවෙනි කොටසට යන්න පුළුවන්. හොඳයි. කාර්ය කතා කරුවා, ශක්ති වර්ග කතා කරුවා, ශක්තිය කියන්නේ මොකක්ද කියලා කතා කරුවා, ශක්ති සංසිද්ධිය කතා කරුවා, රේඛීය චාලක ශක්තිය, ගුරුත්වාකර්ෂණ විභව ශක්තිය, ප්‍රත්‍යස්ථ විභව ශක්තිය මේ කියන කරුණු කාරණා අපි කතා කරමු. දැන් අපි අද කතා කරන්න හදන්නේ තවත් අලුත් භෞතික රාශියක් ගැන. ඒකෙන් කලින් මම මේ වගේ ප්‍රශ්නයක් ඔබෙන් අහනවා. මේ වගේ බිල්ඩින් එකක් තියෙනවා. මේ බිල්ඩින් එකේ උස අපි කියමු මීටර් 20ක උසක් කියලා. මීටර් 20ක උසක් තියෙනවා. මෙතන තියෙනවා කිලෝග්‍රෑම් 5ක භාණ්ඩ මල. මේ ඒ කියලා මිනිස්සෙක් මේ භාණ්ඩ මල මේ උඩට ගෙනියනවා. මේ මිනිස්සයා කරන කාර්ය ප්‍රමාණය කොච්චරද? මේ මිනිස්සයා මේ කිලෝග්‍රෑම් 5 මල්ල මෙතන අරන් යන කරන කාර්ය ප්‍රමාණය කොච්චරද? විභව ශක්තිය වැඩිවීම සමානයි කරන ලද කාර්ය ප්‍රමාණය. එහෙනම් මේ මිනිස්සයා කරන ලද කාර්ය ප්‍රමාණය mgh mgh කොච්චරයි? මේක 200යි ජූල් 1000යි. මේ පැත්තේ මිනිස්සෙක් ඉන්නවා. ඒ මිනිස්සයාට B කියලා ගත්තොත් ඒ මිනිස්සයා ළඟ තියෙනවා කිලෝග්‍රෑම් 5ක මල්. මේ මිනිස්සයා මේ පෙට්ටියක් මෙතන ගිහලා තියෙනවා. ඔහු කරන කාර්ය ප්‍රමාණය කොපමණද? එකමයි. වෙනස් වෙන්න බෑනේ නේද? දෙන්න කරන කාර්ය ප්‍රමාණය mgh 1000යි. ජූල් 1000යි. දෙන්නම කරපු කාර්ය ප්‍රමාණය සමානයි. මම ඔබට මේකට තව චූටි වචනයක් එකතු කරනවා. අලුත් කිරීමක් කරනවා මේ ප්‍රශ්න. මම කියනවා මේ ඒ කියන මිනිස්යාට මේ උස ඉහළට නගින්න ගත වෙච්ච කාලය තත්පර 20යි. and මේ මිනිස්යාට ගත වෙච්ච කාලය තත්පර 100යි කියන්නේ. දැන් හිමින් ගිහලා තියෙනවා. දැන් මම ඔබෙන් ඉස්සෙල්ලා ප්‍රශ්නෙම නැවත ඇහුවොත්. මම ඔබෙන් ඉස්සෙල්ලා ප්‍රශ්නෙම නැවත ඇහුවොත් දැන් පුතේ කවුද වැඩිපුර වැඩක් කරලා තියෙන්නේ කියලා? ඔබට පිළිතුරක් තියෙනවද? දැන් කවුද වැඩිපුර වැඩක් කරන්නේ? මෙයා තත්පර 20ෙන් මේක ගෙනිච්චා. මෙයා තත්පර 100ෙන් මෙතනට ගෙනිච්චා. දැන් මම අහුවොත් මේ ඔබෙන් දැන් කවුද වැඩිපුර කාර්යයක් කරලා තියෙන්නේ කියලා? සමහර කෙනෙකුට හිතෙන්න පුළුවන් එතකොට ඒ තමයි වැඩිපුර කරලා තියෙන්නේ. නේ? මේ ඉලක්කමට ඒක අදාළුනේ නැහැ. කාලයක් කොහෙවත් අදාළුනේ නැහැ. දෙන්න කරපු කාර්ය ප්‍රමාණය සමානයි. මේ බලන්න. මෙයා මෙතනට ගෙනියන්න තත්පර 20ක් ගත වුණාට ඔහු කළ කාර්ය ජූල් 10යි. මොහුට මෙතන ඉඳලා මෙතනට ගෙනියන්න ඒ කාර්යෙම කෙරුවා. තත්පර 100ක් ගත වුණා. කාර්ය ප්‍රමාණ දෙක සමානයි. එතකොට මම මේ දෙන්නට තෑන්ක්ස් කරන්න යනවා. මම මේ දෙන්නට සහතිකයක් දෙන්න යනවා. ඔයලා දෙන අගයන් හදනවා. එතකොට මේ මනුස්සයා හිතනවා ඒ මට ඒක කියන්න. එයා මේ මමනේ වැඩිපුර වැඩ කරේ කියලා ඒ කියන පුද්ගලයාට දැනෙනවනේ. වටපිටින් ඔබටත් දැනෙන්න ඇති. සර් දෙන්නට හොඳයි කියලා කොට දෙනවා. මනුස්සයා වැඩිපුර වැඩක් කරේ. මම ආයෙත් කියනවා මේ දෙන්න එක්කෙනෙක් වැඩිපුර වැඩක් කරේ නේද? ඒ වුණාට ඔබට තාම තේරෙනවා අපි මේ දෙන්න ඇගීමකට ලක් කරනවා නම් වැඩිපුර අගයන් දුන්නේ මෙයා. මෙයාට තමයි අපි වැඩිපුරම තෑන්ක්ස් කරන්න ඕනේ. මෙයාම අගයන් ඕනේ බව අපිට තේරෙනවා. ඇයි? ඒක අපිට තව දෙයක් මේ ශක්තියට අමතරව තව භෞතික රාශියක් අපිට මෙතනදි හම්බ වෙනවා. ඒකට අපි කියනවා ක්ෂමතාවය. එහෙම නැත්නම් ජවය කියලා. හරිද? ක්ෂමතාවය නැත්නම් ජවය කියලා භෞතික රාශියක් අපිට හම්බ වෙනවා. මොකක්ද මේ ක්ෂමතාවය නැත්නම් ජවය කියලා කියන්නේ? කළ කාර්ය හෝ වැය කළ ශක්තිය. ඕක ගත වෙච්ච කාලයෙන් බෙදපුවාම ලැබෙන භෞතික රාශියට අපි කියනවා ක්ෂමතාවය, power නැත්නම් ජවය කියලා කියනවා. දැන් මෙතනදී ජවය අපි සංකේතවත් කරන්නේ power, work, කාර්ය, බෙදනවා කාර්ය. හරිද? මෙයාගේ ඒකකය මොකක්ද? බලන්න මෙයාගේ යුනිට් එක මොකක්ද කියන්නේ? ශක්තිය කාර්ය මනින්නේ ජූල් වලින්, කාලය තත්පර වලින්, තත්පරයට ජූල් කියලා කියන්න පුළුවන්. ඕකට තව එකක් අපි හඳුන්වලා දෙනවා වොට් කියන. මේ විද්‍යාඥයෙක් වෙනවා වෝල්ට්, වොට්, ජූල්, පැස්කල්, නිව්ටන්, නේද? කූලොම් ඒ වගේ වොට් කියලා එකක. මේක තමයි එයාගේ ක්ෂමතාවය මැනෙන රාශිය. එහෙනම් දැන් ඔබ මේ මිනිස්සයා ජූල් 1000ක වැඩක් කරලා කියනවා තත්පර 20කින්.
එහෙනම් ඔබ ඒ කළ කාර්ය ප්‍රමාණය කාලයේ වෙනකම් ඔබට ලැබෙනවා. මේ මනුස්සයාගේ අගය වොට් 50යි. මේකේ තේරුම මොකද්ද? ඒ පුද්ගලයා තත්පරයකදී කරන වැඩ. මේක අර්ථ දක්වන්න කොහොමද? තත්පරයකදී කරන කාර්ය ප්‍රමාණය. තත්පරයකදී වැය කරන ශක්ති ප්‍රමාණය තමයි අපි ක්ෂමතාවය කියලා කියන්නේ. ඒකට මේ පුද්ගලයාට ගත්තොත් B ගේ පව එක කීයද? 1000 දෙන්න. ආර ප්‍රමාණය ගතවෙච්ච කාර්ය බෙදපම වොට් 10යි. එතකොට මේකේ තේරුම මේ පුද්ගලයා තත්පරයකට ජූල් 10ක වැඩක් කරනවා. හරි. එතකොට ඔබට තේරෙනව නේද? වැඩි වේගයක් නැත්නම් වඩා ශීඝ්‍ර වඩා කාර්යක්ෂම පුද්ගලයා තමයි මේ මිනිස්සු. මේ මිනිස්සුන්ට ඔබ හිතන්න ඔබේ ගෙදරක් නැත්නම් යම්කිසි කාර්යභාරයකට පුද්ගලයෙකුට ඔබේ වත්ත සුද්ධ කරන්න කියලා ඉඩක් තියෙනවා සුද්ධ කරන්න. එක මිනිස්සෙක් කියනවා මම මේ වත්ත දවස් 20ක සුද්ධ කරලා දෙන්නම්. තව කෙනෙක් කියනවා මම මේකට දවස් 30ක් ගන්නවා. ඔබ කාටද මේක දෙන්නේ? ඔබේ ඩියුටි පවරන්නේ. ඔබ කැමති නෑ. අපිට වැඩි ඉක්මනට. ගියේ මම සති 12න් හදලා දෙන්නම්. මට මාස 3 මම මාස 8කින් හදලා දෙන්නම්. මාස 3න් හදන පුද්ගලයාට අපි දෙන්නවා. මොකද එයාගේ වැඩි මොකද්ද? ක්ෂමතාවය. තත්පරයකට කරන කාර්ය ප්‍රමාණය වැඩි. ඒක. ඕක තමයි ප්‍රති ක්ෂමතාවය කියලා කියන්නේ. මොකද්ද? කාර්ය කිරීමේ ශීඝ්‍රතාවය. එහෙම නැතිනම් ඒකක කාලයකදී කරන කාර්ය ප්‍රමාණයට අපි කියනවා ක්ෂමතාවය, ජවය කියලා. ඔබ මේ සංකේතයේ මේ W අකුර ඉංග්‍රීසි හෝඩියට අමතරව පහළ උපකරණ වල දැකලා තියෙනවද? ඉංග්‍රීසි හෝඩියෙන් W තියෙනවා. ඔබ W කියන තැනක් පොත් ඉංග්‍රීසි හෝඩිය කියලා කියනවා. තව දැක්කම තැනක් තියෙනද කොහෙද? ඔව්. ඔබේ ගෙදර තියෙන සෑම විදුලි උපකරණයකම මේ වොට් අගය සහ තව දේවල් තියෙනවා. තව සලකුණු තියෙනවා. හැම විදුලි උපකරණයකම මේ වොට් අගයක් සඳහන් වෙනවාමයි. හරිද? මම උදාහරණයක් ඔබට කියන්නම්. ඔබේ ටීවී එකේ පිටිපස්සේ ගහලා ඇති ඉලක්ක 60 watt 50 watt මේ වෙනවා. ඔබේ ගෙදර රයිස් කුකර් එකේ යට උස්සලා බලන්න. ගහලා ඇති watt 600යි. අයන් එක උස්සලා බලන්න watt 700යි කියලා ගහලා. මේ වගේ හරියට මම ඔයාලා ගෙදර ඇවිල්ලා බැලුවේ නෑනේ. හරියටම කියන්න බෑ. ඒ වගේ තියෙනවා. oven එක ගත්තා. ඔක 1500යි watt කියලා කියනවා. watt අපි කියන තැන් ෆ්‍රිජ් එකේ රයිස් කුකර් එකේ ඔය විදුලියත් එක්ක භාවිතා කරන සෑම උපකරණයකම මේ වොට් අගය සඳහන් වෙලා තියෙනවා. ක්ෂමතාවය. ඉතින් මේ ක්ෂමතාවේ ආකාර දෙකක් තියෙනවා. ක්ෂමතාවේ ආකාර දෙකක් තියෙනවා. එකකට කියනවා ප්‍රධාන ක්ෂමතාවය, අනෙකට කියනවා ප්‍රතිදාන ක්ෂමතාවය. ප්‍රධාන ක්ෂමතාවය සහ ප්‍රතිදාන ක්ෂමතාවය. මොකක්ද මේ ප්‍රධාන ක්ෂමතාවය? දැන් ඔබ යම්කිසි උපාංගයක් තියෙනවා. නැත්නම් උපාංගයක් කියලා දැන් අර මං වගේ රයිස් කුකර් එක oven එක ෆ්‍රිජ් එක ඔය වගේ මේ උපකරණය නිසි පරිදි ක්‍රියාත්මක කරන්න එයාට ලබා දෙන්න ඕනේ ක්ෂමතාවයට අපි කියනවා ඉන්පුට් පවර් එක. ඒකට තමයි ප්‍රධාන ක්ෂමතාවය කියලා කියන්නේ. ඕක නිසි පරිදි වැඩ කරන්න අවශ්‍ය ප්‍රමාණය පවර් ඉන්. ඒක ඕකෙන් අපිට එළියට පේන වැඩේට අපිට පේන විදිහට කරන කාර්ය ප්‍රමාණයට අපි කියනවා ප්‍රතිදාන ක්ෂමතාවය කියලා. අනුකම්පිත වෙනස්ද? ඉතා විරල අවස්ථාවක මේ දෙන සමාන වෙන්න පුළුවන්. ඉතාමත්ම විරල අවස්ථාවක මේ දෙන සමාන වෙන්න පුළුවන්. අනිත් සෑම තැනකම ආහේ අපි එළියට කරන වැඩේ දෙනකට වඩා උදාහරණයක් අපි කිව්වොත් ඇයි මේ ශක්තිය හානිය නිසා ශක්තිය හානි වෙන නිසා ඒකයි හේතුව. මොකද දැන් අපි බල්බ් එක අපි උදාහරණයක් කියමුවා හීටර් එකක් දාලා තියෙනවා කියලා. හීටර් එකට වොට් 1500යි අවුට්පුට් එක. ඒ කියන්නේ තත්පරයකට ජූල් 1500ක් මෙහා එළියට දෙනවා. හැබැයි මේ එළියට දෙන ගාන 1500 නම් ඒ විදිහට වැඩ කරන්න එයා ප්‍රධාන වෝල්ටීයතාවය, කියන්නේ ප්‍රධාන ජව සැපයීමේ කරන්ට් එකකින් ඊට වඩා ගාණක් ගන්නවා වෙන්න පුළුවන්. ඒක තමයි පුතේ ප්‍රධාන ක්ෂමතාවය. අපිට එළියට පේන එක තමයි ප්‍රතිදාන ක්ෂමතාවය. හරිද? මෙන්න මේවා දෙන්න අතර අනුපාතය ප්‍රතිශතයක් විදිහට ගත්තාම output power එක input power එකට කරන අනුපාතය ප්‍රතිශතයක් විදිහට ගත්තාම මේකට අපි කියන පුතේ කාර්යක්ෂම කාර්යක්ෂමතාවය කියලා කියනවා.
තේරුණාද? මේක උපරිම වශයෙන් වෙන්න පුළුවන් 100%යි. නමුත් මේ පොළව තුල අපි එදිනදා පාවිච්චි කරන වස්තු වල 100%ක කාර්යක්ෂමතාවයක් නෑ. දෙනවට වඩා පොඩි හරි අඩුවක් තියෙනවා. එතකොට පුතේ මේ අපේ ඔය විදුලි උපකරණ වල සාධාරණ වෙලා තියෙන්නේ මොන ශ්‍රමතාව? මෙයාද ඔය සඳහන් කරලා තියෙන විදිහට බල්බ් එකක ගහලා තිබ්බොත් වොට් 60යි කියලා ඈ ටීවී එකේ ගහලා තිබ්බොත් 50යි කියලා රයිස් කුකර් එකේ ගහලා තිබ්බොත් අයන් එකේ ගහලා තිබ්බොත් oven එකේ ගහලා තිබ්බොත් මේ තියෙන්නේ එයා එළියට දෙන ගාන නෙවෙයි. හොඳද? ඒ එළියට දෙන ගාන නෙවෙයි. එයා හරියට වැඩ කරන්ද කරන්ට් එකෙන් එයාට ලබා දෙන්න ඕන ප්‍රමාණය තමයි මේ හැම උපකරණයකම ගහලා එළියට දෙන ප්‍රමාණය ඊට වඩා අඩුයි. හොඳද? ඒතර හැම විදුලි උපකරණයකම ගහලා තියෙන මොකද්ද? ඉන්පුට් පවර්. එයා නිසි පරිදි වැඩ කරන්න එයාට ලබා දෙන්න ඕන ක්ෂමතාවය තමයි සඳහන් වෙලා තියෙන්නේ. හැබැයි ওই ජෙනරේටර්ස් වගේ උපකරණ විදුලිය එළියට ලබා දෙන උපකරණ තියෙන්නේ. ඒවායේ සඳහන් වෙන්නේ අවුට්පුට් පවර්. හොඳයි. මම චුටි උදාහරණයක් ඔබට කතා කරන්න. දැන් ඔබට ක්ෂමතාවය ගැන අදහසක් ආවා. කාර්යක්ෂමතාවය ගැන අදහසක් ආවා. ඔබට මම කියනවා මේ ඉස්සර කාලේ පාවිච්චි කරපු සූත්‍රිකා බල්බ් ෆිලමන්ට් බල්බ් කියලා කියන්නේ කහ පාට අර මෙහෙම බෝල් එකක් කරන මැද කහ පාට එකේ මෙහෙම දැම්මපස්සේ කහ පාට මෙහෙම ඔයිල් එකක් තියෙන බල්බ් උවට අපි කියන්නේ ෆිලමන්ට් බල්බ්. තව බල්බ් එකක් තියෙනවා මොකද CF කියලා මම නැත්නම් දැන් අලුත් බල්බ් තියෙනවා මොකද LED නේ. මම LED බල්බ් තියෙනවා. දැන් මේක ෆිලමන්ට් එක මේක LED බල්බ්. මේ බල්බ් එක ගහලා තියෙනවා පුතේ මම මේ බල්බ් එක ගහන වොට් 60යි කියලා ගහනවා. මේකේ සංකේතවත් කියලා තියෙන වොට් 15යි කියලා. දැන් බල්බ් එකේ අර ගහලා තියෙන ලේබල් එක. මොකද්ද වොට් 60යි කියලා මේ ගහන ලේබල් එකේ තේරුම? මෙයා නිසි පරිදි වැඩ කරන්න තත්පරයකට ජූල් 60ක් ඕනේ කියලා. මේ මොකද්ද වොට් 15යි කියන එකේ තේරුම? මෙයා නිසි පරිදි වැඩ කරන්න තත්පරයකට ජූල් 15ක් ඕනේ කියලා. හොඳද? එතකොට මේ ගන්න වොට් 60 එළියට ලබා දෙන්නේ මොනවද? මෙයා විවිධ ශක්තියින් එළියට ලබා දෙන්න පුළුවන්. දැන් මේ බල්බ් එක දැම්මම පස්සේ ආලෝකය ලැබෙනවා. තාපය ලැබෙන්න පුළුවන්. තව මොනවා හරි වෙනත් වර්ග ලැබෙන්නත් පුළුවන්. හරිද? දැන් අපි මෙයාගේ ආලෝකය ලැබෙන්න අපි කියමුකෝ පුතේ වොට් 12ක් කියලා. තත්පරයකට ජූල් 12යි මෙතන ආලෝකය. මෙතන අපි කියමුකෝ 45ක් ලැබෙනවා කියලා. තාපයේ ඉතිරි තුන වෙනත් ප්‍රභේද බවට පත් වෙලා ගන්නවා. සාමාන්‍යයෙන් ඇත්ත කතාව තමයි මම කිව්වේ මේ වගේ පහපාට බල්බ් එකක් සූත්‍රිකා බල්බයක් ගත්තාම ඒගොල්ලෝ පුතේ ආලෝකය ලබා දෙන්නේ බොහොම සුළු ප්‍රමාණයක්. ගොඩාක් ලබා දෙන්නේ තාපය. ඒක මේ බල්බ් එකක් ආලෝකය තාපය සහ වෙනත් වර්ග ලබා දෙනවා ඇති. මෙයා ආලෝකය 12ක් ලබා දෙනවා. හොඳද? තාපය ලබා දෙනවා වොට් 2ක්. වෙනත් ප්‍රභේද බවට වොට් එකක් ලබා. දැන් ඔබ මේ බල්බ් එක ආලෝකය ලබා ගැනීම සඳහා ගෙදරකට පාවිච්චි කරනවා නම් මේකත් පුතේ වොට් 12යි මේකත් වොට් 12යි. ඔබ මොන බල්බේද පාවිච්චිට ගන්නේ? ඔබ ගෙදර දැන් මෙයා දැම්මත් තත්පර ජූල් 12ක් එළිය ලැබෙනවා. මෙයා දැම්මත් තත්පර ජූල් 12ක් ආලෝකය ලැබෙනවා. ඔබ මොන බල්බේද පාවිච්චිට ගන්නේ ගෙදර? මෙයා පාවිච්චි කරුවේ 60ක් කියලා තමයි 12ක් ගන්න. මෙයා පාවිච්චි කරුවොත් 15ක් කියලා 12ක් ගන්නවා. වඩාත් ලාභදායක මොකක්ද? මේක. ඒ නිසා සාමාන්‍ය LED බල්බ්, CFL බල්බ් චුට්ටක් මිල වැඩිවත් මිලට ගන්න. මොකද මේකේ ගොඩාක් හානි වෙනවා වැඩි අනවශ්‍ය ආකාරයට. මොකද ඒතර මේකේ දැන් ඔබ කියතුන අවුට්පුට් පවර් එක මේ ඔක්කොම අවුට්පුට් පවර් එක තමයි. නේද ඉස්සෙල්ලා ප්‍රශ්නත් එක්ක කතා කරුවොත් ඔබ සර් කිව්වනේ දැන් මේ 60ක් දුන්නම 60ක් එළියට එන්නේ නැහැ කියලා. 60ක් දුන්නම 60ක් එනවා. ශක්ති සංසිතයනේ. 15ක් දුන්නාම 15ක් එළියට එනවා. සංසිතිකයි. නමුත් පුතේ ඔබට ඵලදායීව එළියට ලැබෙන්නේ. ඔබට අත්‍යවශ්‍ය දේ මොකද්ද? මේක අවශ්‍යයි ගන්න. මේ බල්බ් එක දාන්න මේක ඕනේ නේද? නෑ. මේකෙන් ඔබ ඵලදායීව එළියට ලබා ගන්න දාන තමයි power out කියනවා ලකුණු. මේ LED බල්බ් එක දාන්න අපි ආලෝකය ලබා ගන්න.
ඒ නිසා දුවේ ප්‍රතිදාන ක්ෂමතාවය. හරි. එහෙනම් මේ බල්බ් එක අපි ආලෝකය ලබා ගැනීමට පාවිච්චි කරනවා නම් කාර්යක්ෂමතාවය කියන්නේ අවුට්පුට් එක 12යි ඉන්පුට් එක 15යි මේක ප්‍රසන්ටේජ් එකක් විදිහට ගත්තොත් මේක තමයි යාගේ කාර්යක්ෂමතාවය. මේවා 4යි මේවා 5යි. මේකේ කාර්යක්ෂමතාවය 80යි. අවබෝධ කරගත්තොත් 100ක් දුන්නොත් ආලෝකයේ විදිහට 80ක් ලැබෙනවා කියන්නේ. ඔබ ආලෝකය ලබා ගැනීමට මේ බල්බ් එක පාවිච්චි කරනවා 12ක් ලැබෙනවා 60ක් දුන්නාට පස්සේ ලාභද මොන සෑහෙන පාඩු බිස්නස් එකක් ඒක 100ට ලෙස්සයි ඔබට ලැබෙන්නේ ඒක ආර්ථිකය 100ට ලෙස්සයි පැහැදිලි ආර්ථිකය එහෙනම් ඔබ මං කිව්වා වගේ 100ක් දුන්නොත් ලාභෙ 20යි එළියට ලැබෙන්නේ 20යි 100ක් දුන්නොත් 80ක් ලැබෙනවා අන්න දේවද පුතා කාර්යක්ෂමතාවයේ වැඩි වෙන තරමට අපිට ඒ මොවලම ඵලදායි. හොඳට මතක තියාගන්න අපි මෙතනදී අවුට්පුට් ගොඩක් කියනවා වෙන්න පුළුවන්. හැබැයි ඵලදායි. ඔබට වැඩදායි දේ මොකක්ද? උදාහරණයක් විදිහට ගෑස් කුකර් එක දාපුවම තාපය ආලෝකය දෙකම ලැබෙනවා. ඔබ ගෑස් කුකර් එක පාවිච්චි කරන්නේ ගෙදර එළිය කරන්නේ. තාපය ගෑස්. ඔබ ගෙදර පහන පත්තු කරන්නේ එතන තාපය ආලෝකය ලැබෙනවා. පහන පත්තු කරන්නේ ගේරස් කෙල්ලද? ඒක ආලෝකය ලබනවා. එතකොට අවුට්පුට්ස් ගොඩක් තිබුණාට ඵලදායීව එළියට ලැබෙන ප්‍රමාණය මොනවද කියලා බලන්න. හොඳේ? ඒකයි. මෙතනදී එහෙම අපේ මේක අපි මේ බල්බ් සාමාන්‍යයෙන් පාවිච්චි කරන ආලෝකය ලබනවා. සාමාන්‍යයෙන් කියලා කියනවා. මේ බල්බ් එක අපි ගෙදරක සාමාන්‍යයෙන් ආලෝකය ලබා ගන්නවට අමතරව ඔබ දැකලා තියෙනවද? කුකුල් ෆාම් වල දාලා තියෙනවා. කුකුල් ෆාම් වල මේක දාලා තියෙනවද දැකලා තියෙනවද? ඔව්. ඇයි? ඔබ දැකලා තියෙනද කුකුල් ෆාම් වල පැටව ගෙනාවට පස්සේ උන්ට අවශ්‍ය කරන එක්තරා උණුසුමක් දෙන්න. මවකින් වෙන් වෙලානේ මේ පැටවට ඉන්නේ. උන්ට අවශ්‍ය කරන උණුසුමක්. ඒ උණුසුම ලබා දෙන්න මේ බල්බ් එක දාන්න. නැත්නම් මේ කුකුල් පැටවුන්ට නිල හැප්පේ කියලා ආලෝකය ලබා දෙන්න නෙමෙයි මේ දාලා තියෙන්නේ. මොකක්ද දාලා තියෙන්නේ? මේක දීලා තියෙන්නේ. උණුසුම ලබා ගන්න. එහෙනම් කුකුළු ගොවිපලක් කරන මිනිස්සෙක් මේ බල්බ් එක පාවිච්චි කරනවා නම් ඔහුගේ ප්‍රතිදාන ක්ෂමතාවය මොකක්ද? මේක. මේකනේ කුකුල් පැටව දාන්නේ මේක. එහෙනම් කුකුල් ෆාම් එකක් කරන මිනිස්යාගේ අවුට්පුට් පවර් එක මෙන්න මේක. එහෙම වුණා නම් අවුට්පුට් එක මෙච්චරයි. 60ක් දුන්න වෙනාවේ අවුරුද්දේ කාර්යක්ෂමතාවය. මේක 15 3යි 15 4යි 75යි. එහෙනම් ඒ මිනිස්යා LED බල්බ් පාවිච්චි කරන්නේ නැහැ. ආලෝකය ලැබෙනවා කියලා. ਉਹ පාවිච්චි කරන්නේ තාපය ලබා දෙන්නේ මේ. එහෙනම් ඔන්න ඔක තමයි මේකේ කාර්යක්ෂමතාවය කියලා ඔබ සමග මේ සාකච්ඡා කරගෙන. තේරුණාද? මොකද කාර්යක්ෂමතාවය කියලා කියන්නේ යම් අවයවයකින් උපාංගයකින් ලැබෙන ප්‍රතිදාන ක්ෂමතාවය ප්‍රධාන ක්ෂමතාවයට දරන අනුපාතය ප්‍රතිශතයක් විදිහට ගත්තාම ඒකට අපි කියනවා කාර්යක්ෂමතාවය කියලා. ඉතින් අපි සාමාන්‍ය උපකරණයක් තෝරාගනිද්දී බලන්නේ වැඩි කාර්යක්ෂමතාවය ඉංග්‍රීසියෙන් කියන්නේ efficiency. efficiency එක වැඩි උපකරණයක් තමයි ඔබ මිලදී ගන්න. නේද? ඒක තමයි වෙන්න ඕනේ. right. ඒක හිමයි. ඉතින් අපි කාර්යක්ෂමතාව පිළිබඳ යම් දෙයක් සාකච්ඡා කරන ආවා. ඔය ගණන් ගිලව හදනකොට බොහෝ විට හිතන්නේ කාර්යක්ෂමතාවයේ 100%යි කියලා. ඒ කියන්නේ වෙන ප්‍රමාණය සම්පූර්ණයෙන් එළියට ලැබෙනවා කියලා හිතලා තමයි ගොඩාක් ගණන් ගිලව හදන්නේ. ගොඩාක් ගණන් ගිලව දෙන්නේ මේ දෙන ටික ඔක්කොම එළියට ලැබෙනවා කියලා හිතලා. හොඳයි. මෙන්න අපි ඊළඟට කතා කරන්න යනවා චූටි චූටි මාතෘකා ටික. සිද්ධාන්ත පුත ඇත්තටම ඉවරයි. දැන් තියෙන්නේ මෙතන ඉහාට ගණන් හදාගෙන යන්න. ඊට පස්සේ විභාග ප්‍රශ්න එකක් සාකච්ඡා කරන්න තියෙනවා. මේ කොටස ඉවර කරනවා. ඔබට වචනයක් මම කියන්නම්. ප්‍රකාශන බලය කියලා වචනයක්. මේක ඔබෙන් විභාගෙදී අහනවද විභාගය අහයි ප්‍රකාශන බලය යන කුමක්ද? මම අහන්නේ නැහැ. නමුත් මේ ගාන මේ කියන සිද්ධාන්ත කොටස ඔබට අවබෝධ කරන්න මට මේ වචනේ ඕනේ. ප්‍රකාශන බලය. මොකද ප්‍රකාශන බලය කියන්නේ? ඉතින් යම්කිසි යන්ත්‍රයක
වාහනයක එන්ජිමක ඒ එන්ජිමෙන් උත්පාදනය කර ලබා දෙන බලයට අපි කියනවා ප්‍රකර්ෂණ බලය කියලා. වාහනේ සරලව ගමු. අනිත් නම් මම යන්ත්‍ර සූත්‍ර මුකුත් දෙන්න. වාහනයට එන්ජිමෙන් උත්පාදනය කර ලබා දෙන බලය ප්‍රකර්ෂණ බලය. හරි ඔබට කියන්න. ආයුධ වල කියන දෙයක් නේ වෙන වාහනයක්. හරිද? මෙන්න පුතේ වාහනේ එන්ජිමෙන් ලබා දෙන බලය. මම ඒකේ E කියලා කියන්නේ. force by engine. මේක තමයි ප්‍රකර්ෂණ බලය. මේකට මම කියනවා ප්‍රකර්ෂණ බලය. හරි ඉතින්. දැන් ඕක අපිට කතා කරන්න වෙන්නේ මෙන්න මේ තත්ත්වයට. මම මේ කියනවා ප්‍රකර්ෂණ බලයයි ඝර්ෂණ බලයයි අතර නැත්නම් ප්‍රතිරෝධී බලයයි අතර සමාන අසමානතා යටතේ වාහනයක චලිතය ගැන පොඩ්ඩක් ඔබ සමග සාකච්ඡා කරන්න යන්නේ. හරි. මම කියන්නකො මේ පැත්තට මොනවා හරි ප්‍රතිරෝධී බලයක් කියනවද? මේක ඝර්ෂණය නෙවෙයි. මොකක් හරි ආත් කියලා කියන්නේ. resistance force එක ප්‍රතිරෝධී බලය. ඝර්ෂණය වෙන්න පුළුවන්, කුලඟ වෙන්න පුළුවන්, කන්දක යනනම් පරි සංරචකය වෙන්න පුළුවන්. යම් බලයක් මෙතන තියෙනවා. ඉතින් අපිට මේක අසමානතා කිහිපයක් තියෙනවා. මේ FE ට වඩා අඩු නම් FE කියන එක FR ට සමාන නම් FE කියන එක FR ට වඩා වැඩි නම් මොකක්ද අපිට විය හැකි දේවල්? පොඩි වගුවක් හදන්න. රටේ නිශ්චල විට නිශ්චල නම් හරිද? මේක යමින් සිටින ඔන්න අවස්ථා දෙකක්. රටේ නිශ්චල නම් සහ යනකොට මේ බලන්න. දැන් ඉස්සරහට දෙන බලය පස්සට දෙන බලයට වඩා ඒ කියන්නේ උපරිම ප්‍රතිරෝධී බලයක් තියෙනවනේ. දැන් ඔබ හිතයිද ඉස්සර පරිවැටෙනක පස්ස ගන්න නැහැ. මම ඒක නෙවෙයි මේ කියන්නේ. මේ ඇති වෙන්න පුළුවන් මැක්සිමම් ෆෝස් එකක් තියෙනවනේ. දැන් ඝර්ෂණ බලය ගත්තොත් චලිත වෙනකොට චලිත වෙන්න කලින් ඝර්ෂණ බලය අඩුයි. චලිත වෙනකොට වැඩි. මේ උපරිම ඝර්ෂණ බලයට වඩා මෙයා වැඩි නම් මෙයා අඩු නම් පතේ චලිත වෙන්නේ නැහැ. යෙදෙන්න පුළුවන් උපරිම ඝර්ෂණ බලයට වඩා අඩු බලයක් ඔබ ඉස්සරහට දුන්න චලිත වෙන්නේ මේ දෙන සමාන නම් ඒක නිශ්චලයි. නේද? එන්ජින් එකකින් ලබා දෙන බලය ප්‍රතිරෝධකින් ඝර්ෂණ විතරයි තියෙන්නේ. උපරිම ඝර්ෂණ බලයට සමාන නැහැ. හැබැයි ඉස්සරහට දෙන බලය වැඩි නම් මොකද වෙන්නේ? අන්න රතේ ඉස්සරහට බලයක් තියෙනවා. ත්වරණය රතේ ඉස්සරහට ගමන් කරන්න පටන් ගන්න ත්වරණය වෙනවා. යමින් ඉන්නේ නැති එකක් යමින් ඉන්නවා. ඉස්සරහට දෙන බලය අඩු කරනවා. දැන් කන්දක යද්දි ඉස්සරහට දෙන බලය අඩු වාහනේ මොකද වෙන්නේ? slow down මන්දනේ. රතේ යන ගමන් ඉන්නකොට මේ බල දෙක සමාන නම් ඒකාකාර ප්‍රවේගයෙන් යයි. නේද? රතේ යමින් ඉන්නේ නැති ඒකාකාර ප්‍රවේගය මේ බල දෙක සමාන. දැන් ඔබ හයිවේ එක යනවා. හයිවේ එක යනකොට වාහනේ 80 හරියට 80 ඉරංගිලා තියෙනවා. ඔබ ඇක්සලරේටර් එක පාගගෙන ඉන්නේ. නේද? ඔබ මේ ඔබ ඇක්සලරේටර් පාගගෙන ඉන්නවා. එතකොට මේ යනකොට එකම වේගයෙන් යනවා. එහෙනම් අපිට ඒ වෙලාවේ කියන්න පුළුවන් මේ වෙලාවේ දෙන බලයයි ප්‍රතිරෝධී බලය සමාන. ඔබට තව ටිකක් වේගය වැඩි කරන්න ඕන නම් මේ බලය අභිභාග්‍යයක් තමයි වෙන පුතා මේක ත්වරණය වෙන්න පටන් ගන්නවා. ත්වරණය. හරි සරලයි. හරිද? උපරිම ඝර්ෂණ බලයට වඩා මේ බලය අඩු නම් යන්නේ. උපරිම ඝර්ෂණ බලය මේ බලය සමාන යන්නේ. උපරිම ඝර්ෂණ බලයට වඩා වැඩි නම් ත්වරණය යන ගමන් ඉන්නකොටත් වෙයි. මට මේකෙදි වැදගත්ම වෙන පොයින්ට් එක තමයි වෙන්නේ. යමින් සිටින රටයක රටයක් ගමන් කරමින් තිබියදී ඒකාකාර වේගකින් යනවා කියලා කිව්වනම් උදාහරණ ගන්න යම් වස්තුවක් ඒකාකාර වේගකින් ගමන් කරනවා කියලා කිව්වනම් පුතේ අනිවාර්යෙන්ම ප්‍රතිරෝධී බලයට යෙදෙන බලය සමාන වෙනවා. යෙදෙන බලයට ප්‍රතිරෝධී බලය සමාන වෙනවා. ඕක ඔළුවට ඒකාකාර වේගයෙන් යනවා නම් ප්‍රතිරෝධී බලය සමානයි වාහනයෙන් යෙදෙන බලය ප්‍රකාශන බලය. වාහනේ පැත්තකින් කියන්නේ වාහනේ පැත්තකින් කියලා මෙතනට මෙන්න පුතේ ඔබට තියෙනවා පෙට්ටියක්.
මෙතන මම කියනවා ඝර්ෂණ සංගුණකයේ 0.6යි. මේ ස්කන්ධයේ කිලෝ 10යි. බලන්න කොහොමද? මෙයාගේ බර කොච්චරද? නිව්ටන් 100. කවුද පුතේ අභිලම්භ ප්‍රතික්‍රියාව? මේ දෙන එකම රේඛාව වෙන්න ඕනේ. මම පොඩ්ඩක් ඈතින් අදිනවා. මේ බල ටික ලකුණු කරන්න ඕන නිසා. විභාගෙ ඉඳන් මෙහෙම ලකුණු කරන්න එපා. මේක කොහොම ලයින් එකේ වෙන්න ඕනේ. මේ ඔන්න බර ඔබ ලබා දෙනවා ඉදිරියට බලයක්. මේ පෙට්ටිය මම කියනවා තත්පරයකට මීටර 0.2ක එක ආකාර වේගයකින් ඉස්සරහට ගමන් කරනවා කියලා. තත්පරයකට 0.2ක වේගයෙන් ඉස්සරහට යනවා කියලා. මොකද්ද ඔබට කිව හැක්කේ? අනිවාර්යයෙන්ම මේ යෙදෙන බලය දර්ශන බලයට සමානයි. නේද? මොකද ඉස්සරහට යනවා නම්. එතකොට මේ පැත්තට තියෙන ඝර්ෂණ බලය μ r. මෙන්න ඝර්ෂණ බලය. μ r R. නිව් කියන්නේ 0.6යි, R කියන්නේ 100යි. නිව්ටන් 60යි. පැහැදිලි නේද? එතකොට දුවේ මෙන්න මේ පෙට්ටිය අතර ඉස්සරහට එකාකාර වේගයෙන් ඇදගෙන යනවා නම් අනිවාර්යයෙන්ම කියනවා ඝර්ෂණ බලයට සමානයි යොදන බල. නිව්ටන් 60. තේරුණාද? අපිට තව මේ ගාන චුට්ටක් වෙනස් කරන්න. චුට්ටක් වෙනස් කරන්න. මම මේක පොඩ්ඩක් ඇද කරනවා. බලන්න මේ පියවරෙන් කරන ගාන වෙනස් වෙන එක. මේ පෙට්ටියේ තියෙන තලය මම චුට්ටක් වෙනස් කරනවා. මේ කෝණේ 30යි කියලා මම ගන්නවා. හරිද? මෙයාගේ බර පෙර ගානමයි කිලෝග්‍රෑම් 100ක් කියලා අපි ගමු මෙයාගේ ස්කන්ධය. හරි? එතකොට බර පුතේ පල්ලෙහාට නිව්ටන් 100යි. මම මේකේ ඝර්ෂණ බලය මම ඔබට නිකන් දෙන්නම්. ඔබට ලේසියට මෙයාගේ ඝර්ෂණ බලය නිව්ටන් 50යි කියලා මම කියන්නම්. ආනත වෙච්ච නිසා මම ඔය හදලා දුන්නා. ඔයාලට හොයන්න යන්න එපා. මම ඔබට කියනවා මේකෙදි මේ පෙට්ටිය මත F කියලා එක්ස්ටර්නල් ෆෝර්ස් එකක් ලබා දීලා තත්පර 0.2ක වේගයෙන් මේ පෙට්ටිය ඉහළට ඇදගෙන යනවා නම් ඉහළට ඇදගෙන යනවා නම් මේ බලය කොච්චරද? දැන් මොකද වෙන්නේ? ඉතින් මේ වෙලාවේ ඝර්ෂණ බලය විතරක් නෙවෙයි තියෙන්නේ බරෙන් කෑල්ලකුත් ඉන්නවා මට එදිරිව කැමති නැතුව ඉන්නවා පසුපසට අනේ මට එන්න බෑ කියලා ප්‍රතිරෝධී බලයක් එයා තුල තියෙනවා. මොකද මේ කෝණය 30යි නම් මේක ඍජු කෝණයක් මේක අංශක 60. මේක 60යි නම් මේක 60යි. ඒ නිසා මේ කෝණය කීයද? අංශක 30යි. චූට් කොට ලකුණු කෙරේ. මේ කෝණය කියන අංශක. එතකොට පුතේ මේ පැත්තට තියෙන්නේ මොකද්ද? mg sin 30. තේරුණාද? මේ අපි මේ පැත්තට විභේදනය කෙරුවොත් මේ පැත්තට මම විභේදනය කෙරුවොත් මේ බරහි සංරචනය CI කෝණේ නැති පැත්ත දැන් පිටිපස්සට බල දෙකක් තියෙනවනේ. ඔව්. දැන් එකාකාර වේගකින් යනවා නම් අනිවාර්යයෙන්ම ප්‍රතිරෝධී බලය කවුද? බරේ සංරචනය. බරේ සංරචනය CI sin 30 කියන. sin 30ට බාහිර. පුතේ 50යි. ඔබට මේ වෙලාවේ අවශ්‍ය වෙනවා නිව්ටන්. ඊරස් පාරක එකම වේගයෙන් යන්න අපිට අවශ්‍ය උනේ 60යි. මේකෙදි මොකද පුතා මේ වගේ ආනත වෙනකොට දර්ශන බලය චුට්ටක් අඩු වෙනවා. හරිද? අභිනව ප්‍රතික්‍රියා චුට්ටක් අඩු වෙන සම්පතේ දර්ශන බලය චුට්ටක් අඩු වෙනවා. සහ බරහි සංකතකයක් මෙයාට එදිරිව මෙයාට විරුද්ධ වෙන නිසා මේක අඩු වෙලා මේක අඩු වෙනවා. නමුත් අවශ්‍ය කරන බලය වැඩි වෙන ඔබට දකින්න ලැබෙනවා. මෙන්න මේ නිසා අන්දක යන්න වාහනයකට අවශ්‍ය කරන බලය වැඩි. ඔබ තැන්නේ පාරක දුවගෙන යන්න ඔබට කිසිදු ගැටලුවක් නැහැ. නමුත් අන්ද අදිනකොට ඔබ අති දානවා නේද? කකුල් දෙකට අපහසුතාවයක් වගේ අතියක් ලැබෙනවා. ඇයි ඔබට අවශ්‍ය කරන බලය ටික ටික වැඩි වෙනවා. මේ කෝණ අංශ 45 වුණා. මේක පොඩ්ඩක් අඩු වෙනවා. හැබැයි මේ බලයේ සමස්ත බලය ටික ටික වැඩි වෙනවා. ඔන්න ඔකයි සිදුවෙන බලපෑම. ආනත වෙන්න අපිට අවශ්‍ය කරන බලය වැඩි වෙනවා. ඔබට ඒ කොටසක් පැහැදිලි වුණා. දැන් අපිට කතා කරන්න හදන්නේ මෙන්න මේ වගේ දෙයක්. එමුන ඔය වගේ වාහනයක් වස්තුවක්
ඒකාකාර වේගයෙන් යන වෙලාවෙදී. එතකොට මේ වෙලාවේ ප්‍රතිරෝධී බලයයි ප්‍රකාශන බලයයි සමානයි. මෙන්න බලන්න මේ සිදුවන ක්‍රියාවලිය. යම් වස්තුවක් උදේ ඒකාකාර v වේගයකින් තප්පරයට මීටර v වේගයකින් ඇදගෙන යනවා F කියලා ප්‍රකර්ෂණ බලයක් යටතේ. F කියලා බලයක් යටතේ ඇදගෙන. හරිද? එතකොට මේකෙදී එක දෙයක් තීරණය කරන්න පුළුවන් මේ වේගය ඒකාකාරයි. යොදන බලය ප්‍රතිරෝධී බලයට සමානයි. හරිද? මෙයා තප්පරයකදී කොච්චර දුරක් යනවද? තප්පරයකදී යන දුර කොච්චරද? මේ බලයක් තිබුණා. එහෙනම් පුතේ මට මේකෙදි ලියන්න පුළුවන් තප්පරයකදී යන දුර කොච්චරද? තප්පරයකදී කරන කාර්යය කොච්චරද? බලය වාරය. මේ තප්පරයකදී කරන කාර්යයට මොකද්ද කිව්වේ? ජවය. පවර් එක. ඒ නිසා පුතේ ජවය සමානයි මෙන්න මේ සම්බන්ධතාවය අපිට ගොඩනගා ගන්න. මේක කාටද වළංගුවේ? ඒකාකාර වේගයෙන් ගමන් කරන වස්තුවක ජවය ප්‍රතිදාන ජවය. මේ මොකද අපිට එළියට පේන එක නෙමෙයි අපි හිතුවේ. එළියට පේන විදිහට පුතේ තප්පරයකට දීදුරක් යනවා එක් බලයක් ඇති. එහෙනම් තප්පරයකදී කරපු දැකපු කාර්ය මෙච්චරයි. මේකට අපි කියනවා එයාගේ ප්‍රතිදාන ක්ෂමතාවය කියලා. මතක තියාගන්න P සමානයි FP. P සමාන FP. හරි අපි පොඩි උදාහරණයක් කතා කරමු බලන්න. මම ඔබට කියනවා එන්න පෙට්ටියක් කියනවා. මේ පෙට්ටිය පරිස්සෙල්ලා ගාන ගමු කිලෝග්‍රෑම් 10යි. මොකද මෙයාගේ ඝර්ෂණ බලය මේ වෙලාවේ මම ඔබට නිව්ටන් 60යි කියලා කියන්නම්. මම නිව්ටන් හදන මාස්ටර් දීපා. හරි මේ පෙට්ටිය තප්පරයක 0.5ක වේගයෙන් ඇදගෙන යාමට අවශ්‍ය අවම බලය කුමක්? අනිවාර්යෙන්ම මේක තිරස්තලයක යන නිසා දුවේ අවශ්‍ය කරන අවම බලය කියන නිව්ටන් 60යි. පැහැදිලිද? එතකොට මේ වෙලාවේදී මෙයාගේ පේන විදිහට ජවය කොච්චරද? P out එක තියෙන්නේ. ඔබ යොදන බලය 60යි. වේගය සුළු කරලා බලන්න කීයද ලැබෙන්නේ කියලා. 3යි. 0.5න් ගුණ කරුණා 30ක් ලැබෙනවා 0.5න් ගුණ. වොට් 3යි. ඒත් අපිට එළියට පේන විදිහට තප්පරයකට ජූල් 3ක වැඩක් තමයි එයා කරන්නේ. තේරුණාද? දැන් ඔය ප්‍රශ්නව මම ඉස්සෙල්ලා වගේම ඇද කරන්නද? ඈ මේ ඉස්සෙල්ලා වාගේම මේ පෙට්ටිය ඇද කරන්නද බලන්න. ඇද කෙරුවා. මම කොච්චර ලේසිද කියලා ඔබට පෙර වේගයෙන් යන්න ඕනේ. මේ වේගයෙන් යන්න ඕනේ. දැන් අවශ්‍ය කරන බලය මම මේකේ ඝර්ෂණ බලය ඔබට දෙන්නම් උදව්වක් විදියට අන්නයි කියලා. බර තියෙනවා පල්ලෙහාට. මේ කෝණය කීයද? මේක 30යි, මේක 60යි, මේක 60යි, මේක 30යි. හරි? චලිතයට විරුද්ධ අතර තියෙනවා mg sin θ. දැන් මේ වෙලාවේ අවශ්‍ය කරන අවම බලය කොච්චරද? ඝර්ෂණ බලයයි mg sin θ. sin θ මෙච්චරයි. දැන් ඔබට තේරෙනවද නේද? දැන් උඩට යනකොට අර වේගෙම තියා ගන්න නම් ඔබට වැඩිපුර බලයක් අවශ්‍ය කරනවා. එහෙනම් දැන් බලමු අපිට P out එක. බලය මෙච්චරයි. වේගය මෙච්චරයි. දැන් ඔබට පේනවා නේද? වොට් 5ක ජවයක් අපිට අවශ්‍ය කරනවා. වොට් 5. වාහනයක් කන්දක යනකොට ඔබ කියන වාහන වල දැන් මැනුවල් වාහන නම් මැනුවල් ගියර්ස් කියලා. 1 2 3 4 පළමු ගියරේ තමයි බලය වැඩි. අවස්ථිතිය කඩන්න ඕන පළමු ගියරේ. දැන් තැන්නක ඔබ තර්ඩ් ගියර් එකකින් යන ෆෝර්ත් එකකින් යන ඔබට කන්දක් අවුනාම ඔබ මොකද කරන්නේ? මේ ගියර් එක
third එක කියන second එකට දාන්නේ නැද්ද? දානවා. ඇයි පුතේ? ඔබට අවශ්‍ය ජවය වැඩි ජවයක් අපිට වාහනයට දෙන්න ඕනේ නිසා. ඔබ ඉතින් වාහනේ ගියර් එක අඩු ගියර් එකකට පත් කරන්නේ. තවත් කන්ද වැඩි වෙනකොට මොකද වෙන්නේ? මේ ජවය තවත් වැඩි වෙනවා. මොකද මේ කෝණය වැඩි වෙනකොට ඔබට අවශ්‍ය කරන ජවය තවත් වැඩි වෙනවා. ඔබ තවත් ගියර් එක ෆස්ට් එකට දානවා. fourth එක third එකට third එක second එකට second එක. මේ විදිහට වාහනයක ගියර් මාරු කරලා අපිට ඒ ජවය වැඩි කරගන්න. හොඳයි. අපි මේ පිළිබඳව තව ගාණක් කතා කරමු. ඔබට සටහනේ වල තියෙන ගාණ ප්‍රකාශන බලයක් එක්ක සම්බන්ධ වෙච්ච ගාණක් අපිට තියෙනවා. බලමු කියවලා මොකද්ද මේ මම හදන්න යන ගාණ කියලා. සටහනේ අන්තිම හරියේ මේ ගාණ දීලා තියෙන්නේ. මෝටර රථයකට කිලෝග්‍රෑම් 1000ක ස්කන්ධයක් ඇති අතර එය මියු සමාන 0.8ක් වූ තිරස් මගක එක්තරා ගියරයකදී 20 ms එකේ ඒකාකාර වේගයකින් යා හැක. රෝධ මත ඝර්ෂණ බලය තුමා. හොඳයි. දැන් පළවෙනිට අහන්නේ මේ ප්‍රශ්නේ වාහනයක් තියෙනවා කිලෝග්‍රෑම් 1000. අන්තිම ප්‍රශ්නේ ඉදිරියට දීලා තියෙන්නේ මේ කිලෝග්‍රෑම් 1000 රටය යන කොච්චර වේගකින්ද 20ක වේගයෙන්. පුතේ දැන් මේ වෙලාවේ බර 10000යි එහෙනම් අභිලම්බ ප්‍රතික්‍රියාවක් 10000ක් වෙන්න ඕනේ නේද? මොකද මේක තිරස් තලයක නිසා අභිලම්බ ප්‍රතික්‍රියාව දැන් මේක යමින් ඉන්න නිසා ඝර්ෂණ බලය නිමුවාට සමානයි. ඔබ එන්ජින් එකකින් ලබා දෙන බලය. පළවෙනිට අහන්නේ මොකද්ද? මේ වෙලාවේ ඝර්ෂණ බලය කොහොමද? ඕක සමාන නිමුවාරයක් R මියු කියන්නේ 0.8යි. ඔක 10000න් ගුණ කරන්න. හොඳයි. දැන් පුතේ මේ කතාවේ හැටියට දැන් වාහනේ රෝධ මත යන ඝර්ෂණ බලය නම් අපි ගණනය කළා. ඉන්නට 10යි. දෙවෙනි කොටසේ කියනවා ඉහත වේගයේ යන විට රථයේ ප්‍රකර්ෂණ බලය අනිවාර්යයෙන්ම දුවේ ප්‍රතිරෝධී බලයට සමාන වෙන්න ඕනේ. නේද? ලොකු කතාවක් නෑ. බලය වැඩි වුණොත් ත්වරණය වෙන්න ඕනේ. බලය ඉස්සරහට අඩු වුණොත් මන්දනය වෙන්න ඕනේ. නැත්නම් එකම වේගයෙන් යන්න නම් අනිවාර්යයෙන්ම ප්‍රතිරෝධී බලයට මේක සමාන වෙන්න ඕනේ. හරි. තුන්වෙනි කොටස බලන්න. මෙම ගියරයේදී ප්‍රතිදාන ජවය පව අවුට් එක තියෙනවා. මේ මෙතනදී යොදන බලය වාරයක් යන වේගය. ඒකට වාහනේ එන්ජිමෙන් 8000ක බලයක් යොදනවා 20ක වේගින් යනවා. ඒකට උත්තරයක් ලැබෙනවා 160.3. නැත්නම් 16 වාරයක් 10.4 වෝල්ට්. මේ තමයි ඔබට එළියට පේන විදිහට වාහනේ පවර් එක. තත්පරයකට 1,60,000ක වැඩක් කරනවා. මෙන්න මේ කොටස නම් ඔබට මේ ප්‍රශ්නේ අලුත් දෙයක්. මේ දක්වා දැන් බේසික් එක. දැන් කියන දෙයක් නෑ මේකේ. මෙම ගියරෙන් ධාවනය වෙන විට මාර්ගයේ ඉදිරි කොටසේ 20ට එකක ආනතියක් ඇතනම් ඝර්ෂණ බලය නොවෙනස් වේයයි සිතා එම ගියරෙන් යා හැකි නියත වේගය සොයන්න. මට ඔබට මේක කියලා දෙන්න අවශ්‍ය වෙච්ච වැදගත් කාරණාව තමයි මේක නෙවෙයි 20ට එක කියන්නේ මොකක්ද? ඉතින් යම්කිසි මාර්ගයක ආනතියක් එක්කෝ තිරසට අංශක 40යි 30යි 20යි කොහොම දෙන්න පුළුවන්. නේද? එහෙමත් නැත්නම් ඔබට මම මේ ප්‍රශ්නයම මේ විදිහට ඔබට කියනවා. මම ඔබට කියනවා මෙහෙම පාරක් තියෙනවා. මේ පාරේ ආනති අංශක 12ක්. හරි. එතකොට sin 12 cos 12 ඔබට ගන්න පුළුවන්. තව විදිහක් තියෙනවා කෝණයක් දෙන මේ කෝණයේ ඇල්ෆා කියලා කියනවා. ඔබට දෙනවා තිරසට ආනතිය sin inverse 2 බෙදීම 5 නම්. ඒ කියන්නේ මේ කෝණය sin inverse මෙච්චරයි. එහෙනම් පුතේ ඔක කියන්නේ sin alpha සමානයි 3 බෙදීම 5යි. 3 බෙදීම 5යි.
තිරසට ආනතිය sin inverse ಗುಣ බෙදීම පහනක්. දැන් ඔබ ත්‍රිකෝණික ත්‍රිකෝණයක් අඳගත්තොත් මේ කල්පන සමුඛ පාදෙ විත්තින මධ්‍ය පාදෙ නික්කයි. එහෙනම් මේ 3 4 5 ඔබට sin එක cos එක tan එක ඕන එකක් ගන්න පුළුවන්. ඔය මම ඔබට කිව්වේ කෝණේ ලබා ගන්න ක්‍රම විදි දෙකක්. එන්න කියන්නේ විදිය. 20ට එක කාණ්ඩ. ඔබ අහලා තියෙනතර අනුරාධපුරයේ තියෙන දැනක් නේද? ඒ ඇලේ ආන තියෙනවා කිලෝමීටර් 2කට අඟලක බැස්මක් කියලා ඔබ අහලා තියෙනවා. කිලෝමීටර් 2කට අඟලක බැස්මක් කියලා. තාම තේරුම මේ ඔය ඒ ඇල ගලාගෙන යනකොට ඇලේ කිලෝමීටර් 2ක් යනකොට මීටර් 2000ක් යනකොට මේ ඩ්‍රොප් එක මෙන්න මේ බහින ප්‍රමාණයෙන් අඟල් එකයි. අන්න මේ තියෙන විදිහ මොකක්ද? ත්‍රිකෝණික ත්‍රිකෝණය. දැන් මේ ප්‍රශ්නේ මම කියන මොකද්ද පාරේ ආනතිය 20ට එකයි. මේකේ තේරුම මාර්ගය දිගේ ඒකක 20ක් මොනවා හරි අංගාල මීටර සෙන්ටිමීටර ඕන දෙයක් හොඳද? මොන යම් හෝ 20ක දුරක් යනකොට මේ පාර එකකින් උඩට එසවෙනවා කියන එක ඔය කියලා තියෙනවා. තේරුණාද? ඕක තමයි මේ ප්‍රශ්නේ අලුත් දෙය. 20ට එකක නැක්මක් සහිත කියලා කියන්නේ පාරේ 20ක් යනකොට මේක නෙවෙයි කියන්නේ පාර දිගේ 20ක් යනකොට එසවෙනස ඒකක එකයි. එහෙනම් ඔබට මේ දීලා තියෙන කෝණය θ නම් sin θ නේද මේ ලැබිලා තියෙන්නේ? sin θ ලැබිලා තියෙන්නේ. හොඳයි. ඔන්න කතාව. දැන් අපි ප්‍රශ්න දෙමු. පාරක් මේ පාරේ වාහනේ ඔය වාහනේ යනවානේ. ඔය වාහනේ යනවා යන්නකොට පරිණ වේගය යනවා. දැන් එතකොට මේ වාහනේ ගියර් එක වෙනස් කරන්නේ නැහැ. ඒ කියන්නේ වාහනේ එන්ජින් එක ලබා ගන්න පුළුවන් පවර් එක මෙච්චරමයි. දැන් මොකද වෙන්නේ කියලා බලන්න. මම මේක ඊටා ඔබට කියන්න. මේ එකයි. මේ දුර ප්‍රමාණය මෙයාගේ බර කිලෝ 1000. ඒකට නිව්ටන් 10000. මේ කෝණය කීයද කියලා බලන්න. θ අනුවරණයට මේක කියලා තියෙනවා. දැන් ඝර්ෂණ බලය කීයද? ඒක වෙනස් වෙන්නේ නැහැ. ඝර්ෂණ බලය 8000ම කියලා ගන්න වර්ධවයක් වර්ධ දීලා තියෙනවා. දැන් වාහනයට අවශ්‍ය කරන බලය 1. තාම රථය ඒකාකාර වේගයෙන් යනවා නම් රථය ඒකාකාර වේගයෙන් යාමට නම් F2 සමාන වෙන්න ඕනේ ඝර්ෂණ බලයයි බරෙහි එන්ජි සයින්ට සංගතක දෙකේ එකතුව. තේරුණාද? දැන් ඝර්ෂණ බලය ඔබට කිව්ව 8000ම කියලා ගන්න කියලා. බර 10000යි. ආනතිය සම්මුඛ පාදයේ බෙදීම 20ට කීයකට කියලා දෙන්නේ 12කින් 500යි. එතකොට දැන් වාහනේ එන්ජිනේ පෙරට වඩා බලයක් අපිට අවශ්‍යයි. 8500. තේරුණා නේද? හොඳයි. ඉතින් දැන් මේ වෙලාවේදී පවර් අවුට් එක වෙනස් වෙන්නේ නැහැ. මොකද පෙර ගියර් එකේම නම් මේ වාහන යන්නේ. දැන් ඔබට කියන්න පුළුවන්. Pm සමානයි F2. එහෙනම් ඔබ උත්තර කරන්න V2 කියන්නේ කවුද? මේක 16 වාහන. මේක 1685 බෙදපුවාම ඔබට ලැබෙවි මේ වාහනය මේ වගේ කන්දක ගමන් කරන වේගය කොච්චරද කියලා. අසුරු කරපුවම ලැබෙනවා 18.8ක්. තමයි කන්දක් නැතිකොට පොඩ්ඩක් වාහනේ වේගය අඩු වෙනවා. වේගය ගොඩාක් අඩු වේගන යනවා නම් දැන් පිටු වාහනයක් අදිනකොට ටික ටික අපිට දැනෙනවා නම් මන්දනේ වෙනවා කියලා. ඒ කියන්නේ ඉස්සරහට තියෙන බලයට වඩා පස්සට තියෙන බලය වැඩි වේගන යනවා කියන්නේ. අන්න ඒ වෙලාව තමයි මදි කියලා දැනනම් ඔබ ලෝග් ගියර් එකට දාන්න. තර්ඩ් එකෙන් සෙකන්ඩ් එකට මාරු කරන්නේ. දැන් ඔක තමයි පුතා ඔය කිව්ව ගානේ කතාව. පැහැදිලිද? හොඳයි. ඊට පස්සේ මෙන්න මෙහෙම කියනවා ප්‍රශ්නෙ තව කැලලා තවත් ඉදිරියට යන විට එහි උඩු අතට බෑවුම තිරසට sin inverse 5 බෙදීම 13ත් එක් ආනට වූයේ නම්
දැන් ඉමගේ විඤ්ඤාණය උපදින වේ. දැන් ඔබට මේ කොටස දුන්නේ කෝණය වෙනස් කරලා දෙන හැටි මම කියලා දුන්නා. අලුත් දෙයක් නෙවෙයි. ඔබට කෝණය වෙනස් කරලා දුන්නා. පහබෙදිම 13 කියලා කියන්නේ ලොකු කෝණයක් හොඳද? දැන් ඊළඟට යනකොට මේ වාහනේ තව ටිකක් ඉස්සරහට යනකොට මේ කෝණය කෙලින්ම ඔබට දීලා තියෙනවා. මෙන්න ඔබට මේ කෝණය දීලා තියෙනවා sin inverse පහබෙදිම 10. පුතේ අපිට පයිතගොරස් ප්‍රමේයේ අදාළ වෙන ඉලක්කම් සෙට් දෙකයි තියෙන්නේ 3 4 5 5 12 දාන්න. අනිත් ඒවා ගුණාකාර. දැන් මේක 12යි. ඔබට sin ඕන නම් cos ඕන නම් tan ඕන නම් මේකෙන් ගන්න. හරි. එතකොට මේකෙදි මේකේ කියලා නෑ ඝර්ෂණ බලයේ පෙරාගියම තියෙනවා කියලා. හොඳද? මේක mg මෙතන අභිලම්බ ප්‍රතික්‍රියාව r මේ පැත්තට m. හරි අපි කොහොමද මේ මුලින් මුකුතේ දැන් මේ f කියලා කියන්නේ mu r. මේකෙදි ඔබට r හොයාගන්න වෙනවා. හොඳද? මේ තලයට ලම්බකව බල සැලකුවා නම් අපිට කියන්න පුළුවන් r සමානයි mg cos. බස් මේ පැත්තට බල සැලකුවා නම් f ධන mg sin θ සමාන වෙන්න ඕනේ f3 අලුත් දෙය. අලුත් පද. හොඳද? ඔබ මේ mg cos θ තියෙන බලන්න බද්ධ පාදයේ තියෙනවා. හදන්න. මේක 10000යි cos θ කියන්නේ බද්ධ පාදයේ තියෙනවා. මේවා අදලා බලන්න f3 දැනගත්තාම ඔබට පෙර පව එකමයි තියෙන්නේ. v2 හොයා ගන්න පුළුවන් මේ. උත්සාහයෙන් බලන්න ඔක්කොම දේවල් කරලා තියෙනවා. මේ පාඩමට අපි කතා කරගෙන අන්තිම කාරණාව. ඒ තමයි විදුලි වෙළඳාම කියලා කියන්නේ. විදුලි වෙළඳාම. මේ විදුලිය කියලා කියන්නේ ශක්තියක්. හරි? විදුලිය කියලා කියන්නේ ශක්තියක්. මේ විදුලිය වෙළඳාම කරනකොට ඔබ ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකෙන් විදුලිය අරගෙන ඔබ ඒකට ගෙවීමක් කරනවා. ඔවුන් ඒ සඳහා ඒකක ක්‍රමයක් හඳුන්වලා දීලා ඔබ පාවිච්චි කරපු ඒකක 78 89 95 110. මොකක්ද මේ විදුලි ඒකකයක් කියලා කියන්නේ? විදුලි ඒකකයකට අනුරූප ජූල් ගාන කියනවා. තමයි මේ දැන් කතා කරන්නේ. මොකක්ද මේ විදුලි ඒකකයක් කියලා? අපි පවර් එක සමාන වෙනවා කාර්ය දෙකීම. අපි කාර්ය ප්‍රමාණය මනින්නේ ජූල් එකකින්. මේක තත්පර වලින් තත්පරයකට ජූල් එකක වැඩක් කරුවොත් අපි ඒකට කියනවා වොට් එකක ක්ෂමතාවය. ඔබ තත්පරයකදී ජූල් එකක වැඩක් කරුවොත් ඒක අපි කියනවා වොට් එකක වැඩක් කරුවා කියලා. දැන් ඔබ උදාහරණයක් විදිහට වොට් එකක LED බල්බ් එකක් තියෙනවා. ඒක මොකක්ද? ඔබ ඒ වොට් එකක LED බල්බ් එකක් කියලා කියන්නේ ඔය බල්බ් එක දාපුවම තත්පරයක ජූල් එකක් වැඩ කරනවා. එහෙමනම් ඔබ හරස් ගුණ කියුවොත් මේ වොට් එකක බල්බ් එක තත්පරයක් පාවිච්චි කරුවොත් ඒ ශක්ති ප්‍රමාණය සමාන වෙන්න ඕනේ ජූල් එකට. තේරුණාද? වොට් එක කාලයෙන් ගුණ කරපුවම ලැබෙන්නේ. මම මේක වැඩක් කරන්නේ. මේ දෙපැත්තම 1000න් ගුණ කරනවා. දෙපැත්ත 1000න් ගුණ. කාලේ තත්පර 3600න් ගුණ කරනවා. මේ පැත්ත 3600න් ගුණ. මේ වොට් 1000 කියලා කියන්නේ මොකක්ද? මේක උපසර්ගයක් දාලා ලියුවොත් ඒකට අපිට කිලෝ වොට් එකක් කියලා. තත්පර 3600 කියන්නේ මොකක්ද? මේ පැත්තේ සමාන වෙනවා දරුවෝ මෙන්න මේ. 3.6 පාඩම. මෙන්න මේක තමයි සාමාන්‍ය විදුලි වෙළඳාමේ ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකකට අපි ගනුදෙනු කරන්නේ ඔය ඒකකයට තියෙනවා කිලෝවොට් පැයක් කියලා. මේකට අපි කියනවා කිලෝවොට් පැයක් කියලා. කිලෝවොට් පැයකට අනුරූප ජූල් ගාන කීයද? කිලෝවොට් පැයකට අනුරූප ජූල් ගාන කීයද? 9.6.
මොකද්ද මේ කිලෝවොට් පැයක් කියන එකේ තේරුම? ඔබ වොට් 1000ක උපකරණයක් පැයක් පාවිච්චි කරුවොත් ඒකට තමයි කිලෝවොට් පැයක් කියලා කියන්නේ. ඒත් ඔබේ ගෙදර අපි කියමුකෝ රයිස් කුකර් එකක් තියෙනවා වොට් 1000යි කියලා. ඔබේ වොට් 1000 රයිස් කුකර් එක පැයක් තිස්සේ ආහාර බත් උගන්න පාවිච්චි කරුවොත් ගෙදර අනිවාර්යයෙන්ම යුනිට් එකක් යනවා. මේ දෙන්නගේ යුනිටෙන් එකක් ලැබෙනවා. හොඳද? එහෙනම් මම මෙහෙම කතා කරන්නේ. වොට් 500ක් කියලා කියන උපකරණයක් තියෙනවා. හීටර් එකක් අපලම අයන් එකක්. ඒක කිලෝවොට් 0.5යි. ඕක පැය දෙකක් පාවිච්චි කළොත් කීයද යුනිට් එක. ඕක පැය 6ක් පාවිච්චි කළොත් කීයද යුනිට් 3 කිලෝවොට්. යම් විදුලි උපකරණයක කිලෝවොට් අගය වැඩ කරන කාලයේ පැය වලින් ගුණ කරපුවම ඔබට කිලෝවොට් පැය කියන ඒකකය ලැබෙනවා. ඒ කිලෝවොට් පැය ඒකකය ජූල් කරන්නේ මෙන්න මේක. ඔක මතක තියාගන්න ඕනේ. කොටු කරලා තියෙන්නේ එන්නේ නිසා. හොඳයි. අපි මෙන්න මේ කිලෝවොට් පැය කියන කතාන්දරයත් එක්ක මම ලොකු ගානකට යන්න හදන්නේ. පටන් ගන්න බොහොම සරල තැනකින්. ඌටි තැනකින් පටන් ගන්න ටික මේ ගාන ඉස්සරහට යන්න බලාපොරොත්තු. මම මේ කතා කරන්න හදන්නේ දුවේ ස්ටෙප් ටික බලන්න. එක්තරා ගමක සර්වසම නිවාස කීපයක් තියෙනවා. ගමක කතාවන්නේ තියෙන සර්වසම නිවාස තියෙනවා කියන්නේ බෑ නේද? මේ ගානේ පහසු සඳහන් කරගන්න. මෙන්න මෙහෙම ගානක් ඔබට මම දෙන්නයි යන්නේ. මේ තියෙන්නේ නිවසක එක්තරා නිවසක එක් විදුලි උපකරණ දෛනිකව ක්‍රියා කරන ආකාරය මෙන්න මේ විදිහට වහුවක දක්වලා තියෙනවා. හරි? ඒක දේවල් එක ගෙදරට මේ වැඩ කරන විදිහ. මේක උපාංගය ඊට පස්සේ මෙතන තියෙන මෙයාගේ ශමතා පොට්ටොලි ඊට පස්සේ මෙතන තියෙනවා වැඩ කරන කාලය පැයවලින් මෙතන අහනවා ඒක කිලෝවොට් අව. එන උපකරණ කීපයක් මම දක්වලා තිනවා. CFL බල්බ්. එකක් නෙවෙයි සාමාන්‍ය මේ ගෙදර 6ක් පාවිච්චි කරනවා කියලා කියමු. ඒ බල්බ් එක ක්ෂමතාවය වොට් 20යි. මේ බල්බ් සාමාන්‍ය 6ක් විතර ඇවරේජ් එකක් විතර පාවිච්චි කරනවා. ඊට පස්සේ තියෙනවා ටීවී තියෙනවා. ඊට පස්සේ තියෙනවා රයිස් කුකර් එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා හීටර් එකක් තියෙනවා. පහ තියෙනවා අයන් එකක්. ඊට පස්සේ තියෙනවා ෆ්‍රිජ් එකක්. රිෆ්‍රිජරේටර්. ඔය සාමාන්‍ය ගෙදරක තියෙනවනේ. මේ ටීවී එකේ වොට් 80ක් කියලා දීලා තියෙනවා. මේ ගෙදර මිනිස්සු පාවිච්චි කරන ටීවී එකේ ඉන්න මිනිස්සු නෙවෙයි පැය 4යි. රයිස් කුකර් එක සාමාන්‍ය පිටේ වොට් 1000ක් වෙනවා. සාමාන්‍ය දවසකට ගෙල් 3ක් තියෙනවා 1.5ක් පැය එකමාරක් යනවා. හීටර් එක වොට් 1500ක් වෙනවා. 3 සැරයක් වතුර පිරුවොත් පැය භාගයක්. ඊට පස්සේ අයන් එකක් වොට් 700ක් වෙනවා. සාමාන්‍ය දෙදිමදිදී පැය දශම දෙකක් විනාඩි 10ක් 12ක් විතර. ඒක රෙෆ්‍රිජරේටර් එකක් තියෙනවා. ඔන්න ප්‍රශ්නේ. ෆ්‍රිජ් එකක් පැය කීයක් වැඩ කරනවා? ෆ්‍රිජ් එක පැය 24ම දාලා තියෙනවානේ. ඔව් 24ම දැම්මට ෆ්‍රිජ් එක වැඩ කරන ටික පැය 24ම දෙකේ ගොඩ. ඒක විදුලිය ඉල්ලන්නේ සීමිත වෙලාවකට කරා. ඔහුගේ ෆ්‍රිජ් එකේ දොර ඇරලා තිබ්බොත් නම් පැය 24ම වැඩ කර තියෙනවා. නමුත් ෆ්‍රිජ් එකේ දොර වහලා තියෙනවා නම් අවශ්‍ය වෙලාවට විතරයි අර ගඩ ගාලා වැඩ කරනවා. ඊට පස්සේ සයිලන්ස්. වැඩ කරනවා සයිලන්ස්. මේ වැඩ කරන ඉෆෙක්ටිව් ටයිම් එක තමයි අපේ වොෂින් මැෂින් එකක් තියෙනවා ඒකත් එහෙම. වොෂින් මැෂින් එක පැය දෙකක් දාලා තිබ්බත් කියලා පැය දෙකම කරන්ට් එක ඉල්ලන්නේ නැහැ. මෝටරේ වැඩ කරන රෝස් ස්පින්නර් ඒ වෙලාවට විතරයි කරන්ට් එක. අයන් එකක් තියෙනවා. ඔබ දැකලා තියෙන අයන් එකේ ලයිට් එක ඔන් වෙනවා ඕෆ් වෙනවා. හරි. දැන් අපි කොහොමද මේකෙන් මේ බල්බ 6ක් නේ. බල්බ 6ක් නම් මෙතන 20 බල්බ 6ක්. මම හිමයි දීලා තියෙන්නේ 20 බල්බ 6ක් නම් ඒතර මේක අතරම 6න් ගුණ කරන්නේ. 120යි. ඔබ මේක කිලෝවොට් කරන්න ඕනේ. 120 කිලෝවොට් කරුවා පැය ගාණින් ගුණ කරුවා. මෙන්න පුතේ බල්බ් නිසා ඔබට දවසකට යුනිට් 0.7යි දෙකක්. මේක 320 1000 බෙදුවා නම් ඒකට නෙමෙයි.
1.5. මේක ගුණ කළ 10න් බෙදන්න ඕන. මේක ගුණ කරලා 10න් බෙදන්න ඕන. මේක ගුණ කරලා 10න් බෙදන්න ඕන. මම කරුවා 10න්. මෙන්න මේ ටික තමයි ගත්තේ. මොකද මේක කිලෝවොට් කරන 10න් බෙදන්න. මෙන්න අසි 9 10 ගණනක් ඉතිරි කොට 10 දෙක මේ ගෙදර දෛනිකව වැය වෙනවා ඒකක 4.0. එහෙනම් මාසෙකට දින 30ක මාසෙකට කොච්චරද? ඈ දින 30ක මාසෙකට 4.0 වාරයක්. 120.9ක් දවස් 30කට වැය වෙනවා. ඒ මානේද? දිවසේ දින 31ක් දිනක් කියලා කිව්වා 31ක් කියලා දාලා තියෙනවා. මේ ගානට දින 31ක මාසයකට වැය වෙන විදුලිය එතකොට මේ ඔය පම්පට වෙනවා මේ ආසන්න වශයෙන් 124.9 කියලා ඔක ආසන්න වශයෙන් අපි ගන්න කිලෝවොට් පැය 125ක් කියලා. මොකද ගාන විදුලිය අවශ්‍යතාවය නැහැ. ඊට පස්සේ මේ ප්‍රශ්නේ කියවෙනවා පුතේ ගමෙහි මේ වගේ නිවාස 200ක් තියෙනවලු මේක ගෙදර සර්වසම ගෙවල් කියලා හිතමු මම කිව්වේ හරිද මේ තමයි පළවෙනි කොටස එක ගෙදරක දවස් 31කට කොච්චරක් ඕනද ඒතර ඔයගේ ගමේ ගෙවල් 200කට අවශ්‍ය ශක්තිය කොච්චරද එනර්ජි අවශ්‍ය ගන්න කොච්චරද required energy 125ක් තියෙනවා ඔය වගේ ගෙවල් 200ක් තියෙනවා ඔබෙන් අහන්නේ ජූල් වල හරිද මේක ගුණ කරන්න ඕනේ. හරි එතකොට ඔබට ඉතරක් ලැබෙනවා 9 වාරයක් 10යි. මේ තමයි ගමට අවශ්‍ය විදුලි ප්‍රමාණය. තුන්වෙනි කොටස. මෙන්න විදුලි අවශ්‍යතාවය සපුරාලීමට බලන්න දැන් කොච්චර ලස්සනද ආවද? මේක ඔබ ඒකක හදන හැටි දැනගත්තා. ඒකක ජූල් කරන හැටි දැනගත්තා. නේද? එතකොට ගමකට අවශ්‍ය විදුලිය හොයාගත්තා. මෙන්න තුන්වෙනි කොටස. ස්ටෙප් බයි ස්ටෙප් මේ ගාන බලන්න සංකීර්ණ වෙන හැටි. මෙම විදුලි අවශ්‍යතාවය සපුරාලීමට කාර්යක්ෂමතාව 130ක් වූ ග්‍රාමීය ජල විදුලි බලාගාරයක් තනා ඇත. ජලාශයේ උස මට්ටම මීටර 120 නම් මාසකට අවශ්‍ය ජල ස්කන්ධය කොපමණද? මෙන්න බලන්න දැන් මේක ග්‍රාමීය විදුලි බලාගාරයක්. ඔය ඉතරෙම හැදුවා නෙමෙයි. මෙහෙම දෙයක් හදන්න. මේක ජලයේ දිගව ශක්තියෙන් තමයි පුතා මේක විදුලිය හදලා දෙන්නේ. හැබැයි ඔබට මේක කියනවා පුතේ කාර්යක්ෂමතාවය 130. ඒ කියන්නේ මේ ජලයේ විභව ශක්තියෙන් 100ක් ආවොත් විදුලිය දෙන්නේ 30යි. තේරුණාද? අන්න කාර්යක්ෂමතාවය සම්බන්ධයි. ඔබට මෙතන තියෙනවා මොකක් හරි ටර්බයින් එකක් මොකක් හරි. මෙතනින් එනර්ජි එක මෙතනට දුන්නාම මෙතනින් එනර්ජි එක අවුට් වෙනවා. ඕකේ කාර්යක්ෂමතාවය තමයි 130. හරිද? අපි මෙහෙම කියමු මාසකට අවශ්‍ය ජල ස්කන්ධය සිම්පල් m නම් ජලයේ තියෙන කොට විභව ශක්තිය mg දැන් මේ m කියන්නේ මොකද්ද මාසකට අවශ්‍ය ජල ස්කන්ධ මේ ජලයේ විභව ශක්තිය ඔක සම්පූර්ණව විදුලිය හදන්නේ නෑනේ ඕකෙන් 130යි විදුලිය හදන්නේ නේද ඒ හදන ටිකනේ ගමට දෙන්න ඕනේ නේද ඒ හදන ටිකනේ ගමට කාරණා කොට පේදින් ඉතර කර විභව ශක්තිය 130ක් හදලා දෙන්න. ඔබට එන්න අහන්න මේ බලන්න. මේ E out කියන්නේ ඔබේ අවශ්‍යතාවය 9 වාරයක් 10. M G මෙවුස 120යි මේක 3 බෙදීම 10යි. හරි නේද? මොකද මේ විදුර මේ සුරුණාට මේකට මේ සුරුණා මෙන්න M සමානයි 9 වාරයක් 10යි 360යි. ඉතින් මේක සුරු කරපුවම මේ තියෙන 4යි. උත්තර ලැබෙනවා ඕනනම් 10 වාරයක් 18 බෙදීම 4යි. ඒක සුරු කරපුවම 2.5 වාරයක් 18 ස්කන්ධයක් අපිට අවශ්‍ය වෙනවා මාසක විදුලිය දක්වා ගන්න. තේරුණාද? මේ තමයි පුතා අපි ජල විදුලි බලාගාරයක් දක්වා මේ ප්‍රශ්නය අපි ඉදිරියට ගෙන ගියා. හොඳයි.
හොඳයි ගිය පුතේ දැන් අපි මේ විදිහට කාර්ය ශක්තිය පාඩමේ සිද්ධාන්ත කරුණු ඉවර කරගෙන ගියා. ඔබට නැවතත් ගැටලුවක් තියෙනවා නම් මේක නැවත වීඩියෝ එක බලන්න කියව ගන්න. මොකද මේ පාඩම අද අවසන් කරන්නවා කියලා තමයි මම ඔබ සමග බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම දැන් මම අද විභාග ප්‍රශ්න කතා කරන්න යන්නේ එක දැන් කතා කරන්නේ නෑ. මම ඒක දැන් රෙකෝඩ් කරලා තියෙන්නේ. ගණන් දෙකක්. මම මේ ප්‍රශ්නාන්ත දෙක දැන් ඔබට කියනවා. ඒ ගණන් දෙක හැදුවට පස්සේ මම ඒක ඊළඟට YouTube එකේ දාලා තියෙනවා. මේ විභාග ප්‍රශ්න දෙක සාකච්ඡා කරන්න හැටි. ඒක ඔබ පසුව බලන්න ගණන් දෙක හැදුවට පස්සේ. 94 සහ 98 කියන ප්‍රශ්න දෙක තමයි මම හදලා තියෙන්නේ. 94යි 94 ප්‍රශ්නේ සහ 98 කියන ප්‍රශ්න දෙක හදලා තියෙන්නේ. ඒක මම ඔබ මේක හදුවට පස්සේ හවසට මම ඒක YouTube දානවා. ඔබ ඒක බලා ගන්න. හොඳයි. එහෙනම් පුතේ අපි තව ටික වෙලාවක් අරගෙන මේකේ අභ්‍යාස කීපයක් සාකච්ඡා කරගෙන යමු. ඒව අභ්‍යාසවල අපි චුට්ටක් ඉස්සරහට යමු. මම ඒවල තියෙන පළවෙනි අභ්‍යාසන බොහොම සරල එකක්. මම හදන හැටි කියන්නම්. 30ක වේගයෙන් ඉහළට වීසිකල වස්තුවක් යන උපරිම උස මීටර් 20ක් ඉහළදී එහි වේගයක් හොයන්න කියලා කියනවා. මෙන්න පළවෙනි අභ්‍යාසය අපිට කියන මොකද්ද පුතේ වස්තුවක් විසික් කරනවලු 30ක වේගයෙන්. එහෙනම් මෙයා යන උපරිම උස මේ වගේ ගාණක් හදනකොට මේ මට්ටම විභව ශක්තිය බිඳුව මට්ටම කියලා හිතන්න. මෙයා ගමන් කරපු උපරිම උස x නම් අපිට ලියන්න පුළුවන් ශක්ති සංසිද්ධිය. මුලදී ලබා දුන්නු චාලක ශක්තිය උඩ නැගපු නිසා ලැබෙන විභව ශක්තියට සමාන වෙනවා. එහෙනම් මේ මේ සමානයි. u වර්ගයේ විදුලි දෙකයි. u වර්ගය කියන්නේ 30 වාර 30 මේක 20ෙන් බෙදන්න ඔබට ලැබෙනවා මීටර 45. ඊට පස්සේ යනවා වේගය මීටර 20ක් උසකදී මෙන්න මේ වගේ මීටර 20ක් උසකදී මෙයාගේ වේගය කොච්චරද? එතනදිත් අපි ශක්ති සංසිද්ධිය දාන්න පුළුවන්. පටන් ගන්නකොට යා තිබුණා භාගයයි u වර්ගය. උඩට යනකොට යා mg h උසක ඉන්නේ. ඔය වෙලාවෙදී යාට තව චාලක ශක්තිය කැලලකුත් ඉතිරි. ඔබට මේක සුළු කරපුවා 902කින් බෙදුවා 450යි. මෙතන 200යි. මෙතන u වර්ගයේ බෙදීම දෙක. මේක 250යි. 250 දෙකෙන් ගොඩක් කරපුවා 500යි. එහෙනම් u සමානයි මූල 500යි 10යි මූල 5කට සමානයි. ඉතින් දෙවෙනි ප්‍රශ්නේ ඊළඟට සාකච්ඡා කරනවා. ඔක්කොම ශක්ති සංසිද්ධිය තමයි මේ ටිකේම කතා කරන්නේ. කිලෝග්‍රෑම් 10ක පෙට්ටියක් තිරස් ඵලයක් මත තබා 20ක තිරස් වේගකින් තල්ලු කළ විට යන උපරිම දුර අහන්න. මෙතන රළු බවක් තියෙනවා ඝර්ෂණ සංගුණකේ 0.5. මේ බලන්නකො ඉතින් අපිට මේ කිලෝග්‍රෑම් 10ක පෙට්ටියක් අපි විසික් කරලා දානවා කොච්චර වේගකින්ද 20ක වේගය. දැන් ඔබ මෙයාට 20ක වේගයක් ලබා දෙනවා කියලා කියන්නේ දුවේ අපි චාලක ශක්තියක් ලබා දුන්නා කියන එක. මෙයාට මම චාලක ශක්තියක් ලබා දුන්නා. එතකොට ওই චාලක ශක්තිය මොන කන්දක් නැත්නම් මේ චාලක ශක්තිය විභව ශක්තියට හැරෙනවා. උඩට විසික් කරනවා නම් විභව ශක්තිය කියන්නේ. නමුත් ඇයි මේක ටික දුරක් යනකොට නවතින්නේ? ලබා දුන්නු ශක්තිය ෂේ වෙන්නේ. ඇයි ෂේ උනේ? ඝර්ෂණ බලයෙන්. එහෙනම් ලබා දුන්නු චාලක ශක්තිය ටික ටික නැතිලා අපි හිතමු අන්තිමට මෙයා නැවතුණා ඒ කාලය තුල ගමන් කරපු x කියලා. එහෙනම් මේ පුතේ මම කලින් දවසක කිව්වා අපි රුපියල් 1000ක් අරගෙන ගියා. එනකොට අතිය සතේ නැත්තම් රුපියල් 1000ක් අරන් එනකොට අතිය සතේ නැත්තම් 1000ක් වගේ ගන්න. ඔබ ගත්තු බඩු වල වියදම කියලා. ඔබ 1000ක් අරන් එනකොට 200ක් තිබුණා 800ක් කියලා. නම් ඔබ ළඟ තියෙන බඩු මල්ලේ වටිනාකම 800යි. චාලක ශක්ති හානිය භාගයයි m b වර්ගය සමාන වෙනවා මේ ඝර්ෂණයේ එරෙහිව බලපාන. දැන් ඝර්ෂණ බලය යටතේ x දුරක් විරුද්ධ අතට ගියා. චාලක ශක්තිය අඩු වෙනවා.
මේ චාලක ශක්තිය අඩු වීම සමානයි ඝර්ෂණයට එකතල මේ බලපති 10යි මේක 400යි පිටුවද මේක ලියන්න පුළුවන් පුතා mg වාරයක් mu කියලා. අභිලම්බ ප්‍රතික්‍රියාව mg වාරයක් mu. මේ m වැඩක් වෙන්නේ සුළු වෙලා යනවනේ. දැන් මේ 10ක් මේකට සුළු වෙලා යනවනේ. x සමානයි 40 බෙදීම x කියන්නේ 0.5යි. 0.5 වාරයක් දෙකයි. උත්තරය මෙයා මීටර් 40ක දුර ගමන් කෙරුවා කියන එක. හරි. ඊට පස්සේ අපි දුරනියතය සම්බන්ධ ගණන් ගිය සතියේ කතා කෙරුවා. මම හතරවෙනි ප්‍රශ්නේ තෝරගන්නවා. ඔන්න බලන්න. කාර්යක්ෂමතාවයේ 80ක් වූ ජල පොම්පයකින් මේ කාර්යක්ෂමතාවයේ 80 කියන්නේ පොම්පෙන් 100ක් දුන්නොත් 80 ක තමයි වතුර අදින්නේ. හරිද? කාර්යක්ෂමතාවයේ 80ක් වූ ජල පොම්පයකින් මීටර 15ක් උසට වතුර ඇද මිනිත්තුවට ලීටර් 6ක ස්ථීරතාවයකින් හා 2ක වේගයකින් ටැංකියට වතුර පිරවී ඇත. මෝටරේ සඳහන් වන ක්ෂමතාව මෙන්න ඔබට තියෙන කාර්යභාරය මෙතන පම්ප් එකක් තියෙනවා. වතුර පම්පයක් තියෙනවා. දැන් මේක සඳහන් වෙන්නේ මොකද්ද? එයාට අවශ්‍ය ගානේ. හරි. මේකේ වැඩි මොකක්ද? මීටර 15ක් ඉස්සලා තප්පරයකට ලීටර් 6ක්. සෝරි මිනිත්තුවට. ලීටර් 6 වැඩි වතුර පුරවන්න ඕනේ. දෙකක වේගය. ඉතින් මේ පොම්පේ වැඩ දෙකක් කරනවා. හරිද? මේ පොම්පේ වැඩ දෙකක් කරනවා. මොනවද කරන වැඩ දෙක? එකක් තමයි දුවේ පුතේ මේක වතුර උස්සනවා. හරි. තප්පරයකට සිම්පල් එම් ස්පන්දයක් උස්සනවලා එම් ස්පන්දයක් විසි කරනවා. එහෙනම් මොහු තප්පරයකට කරන කාර්ය කොච්චරද? මේ බලන්න. තප්පරයකදී බලන්න බලන්නකෝ විදින ජල පරිමාණ කොච්චරද? තප්පරයකදී කොච්චරද? ලීටර් 6ක් විදින්නේ මිනිත්තුවකදී නම් 60ෙන් බෙදපුවාම ලීටර් 0.1ක් විදිහට මෙයා විදින්නේ තප්පරයකට. මේ පොම්පේ තප්පරයකට මිනිත්තුකට ලීටර් 6 නම් 60ෙන් බෙදන්න. ලීටරයක් කියලා කියන්නේ කිලෝවක්. ඒ නිසා තප්පරයක විදින ජල සංකේතය කිලෝග්‍රෑම්. හොඳට මතක තියාගන්න. මේ පොම්පේ තප්පරයකට කිලෝග්‍රෑම් ග්‍රෑම්ස් දෙන්නේ. කැපිටල් කරියපත් උත්තරින්නේ නැහැ නේද? කැපිටල් වගේ එනවා. එතකොට මේ කරන වැඩ කීයද? වැඩ දෙකක්. එකක් ඉස්සරින් එකක් විදින. තප්පරකදී කරන කාර්ය මොකක්ද? කරන කාර්ය. ඔක් සමානයි ජලය ඉස්සරීම අනිත් එක ජලය විදීම. ජලය ඉස්සරීමට අපි කරන කාර්ය මොකක්ද? එන්ජිනේ විදීමට කරන කාර්ය මොකක්ද? භාගය විදීම. එම් මෙච්චරයි G මෙච්චරයි H මෙච්චරයි. එම් මෙච්චරයි B කියලා දෙකයි. සුළු කරන්න බලන්න. මේක පුතේ 15යි මේක 2 වත් කියන 4යි 4 2කින් 2යි 0.2යි. එතකොට මෙයා තප්පරයකට කරන වැඩේ කොච්චරද? තප්පරයකට කරන වැඩේට තමයි දුවේ පුතේ අපේ ක්ෂමතාවය කියලා කියන්නේ. මේ චූටි මෝටරය අනේ පොම්පයක් කියලා කියන්නේ ලොකු පොම්පයක් ගැන නෙවෙයි මේ කතාව යන්නේ. ලොකු පොම්ප ඊට වඩා ඔසවනවනේ. ඊට නේද? වඩා ඔසවනවා. මේ මොකද්ද? මේ පොම්පය තප්පරයකට එළියට පේන වැඩේ තමයි මේ තප්පරයකට කරන කාර්යය තමයි අපි කියන්නේ අවුට්පුට් තමයි. හරි. එතකොට කාර්යක්ෂමතාවය කියලා කියන්නේ මොකද්ද? T out බෙදීම T ප්‍රතිශතයක්. ඔබට මේ T out තමයි දීපුතේ මේ දීලා තියෙන්නේ. 15.2. එහෙනම් දීපුතේ T in කියන්නේ. මේක බලන්න. 15.2 100 ගුණ කරලා 80 152 8න් බෙදපුවම ඔබට ලැබෙනවා 25.0 මේ කාර්යක්ෂමතාවය 60යි කියලා තියෙන්නේ. මේ කාර්යක්ෂමතාවය 60යි කියලා තියෙනවද? 60යි කියලා. ඒකට මේක 6න් බෙදන්න ඕනේ. ඉතල ලැබෙනවා what 25.3.
ඒ කියන්නේ මේ උපකරණය නිසි පරිදි මේ පම්ප් එක නිසි පරිදි වැඩ කරන්න ඔබට වොට් 25.3ක් ඕනේ. එළියට පේන්නේ අපිට 15.2ක වැඩක් කරනවා කියන්නේ. පැහැදිලි ඇති නේද? අපි ඊළඟට සාකච්ඡා කරන්න යන්නේ මෙන්න මේ 6 වෙනි ප්‍රශ්නය පිළිබඳව. 6 වෙනි ප්‍රශ්න මම ඔබට එවලා තියෙන්නේ මේක තමයි මේ පාඩමේ අවසාන ප්‍රශ්නය වෙන්නේ. පහත රූපයේ ආකාරයට AB යනු අරය සිම්පල් ආරු නානත් එක්ක රූපේ ඇදගෙන මෙන්න සාකච්ඡා වැඩි වෙන කට්ටිය කමක් නැහැ අහගෙන ඉන්න පුළුවන් ප්‍රශ්න කියවනවානේ. පහත රූපයේ ආකාරයට AB යනු අරය ආරු මේ අරය ආරුට රූපයෙන් හතරෙන් පංගුවක්. හරිද? මේක A මේක B මේ අරය R. අරය R රූපයෙන් හතරක කොටසකින්. මේ තලයේ සුමට වන අතර AD C වෙන. ඔන්න මෙතනදී තමයි C වෙන ගෝලයක් උදාහරණ. C වෙන උදාහරණ ගෝලයේ පෙරලීමකින් තුරු ලිස්සයි. හරිද? මෙන්න මේ R සුති මේක කියන්නේ තවත් R සුති. මොකද? මේ තියෙන B ලක්ෂයේ තියෙන R සුති. මේ ගෝලය තුන මෙතනින් හැදෙන්න මෙන්න මෙතන දානවා. U වේගය. ඊට පස්සේ මොකද වෙන්නේ? මෙයා නිදාස් කලිතයක් මෙයා ප්‍රක්ෂිප්තයක් ගමන් කරනවා අපෙන් අහන්න පුතේ මෙන්න මේ බිම වැටෙන දුර කොපමණ දුරකින්ද කියලා. හරිද? ලොකම සුමට මේක දිගේ මෙහෙම එන්න. දැන් මම ඔබට මේ ප්‍රශ්නේ තෝරාගත්තේ මේ ප්‍රශ්නේ තෝරාගත්තේ මේ පාර ප්‍රශ්නයක් නෑ ශක්ති සංසිද්ධිය දාන්න. ඔබට කැමති දැන විභෝෂකයේ බිඳුව කියලා ගන්න පුළුවන්. මම එදත් කිව්වනේ. මම මේ ගානේ යටම දැන ගන්න ඕන නම් මේක විභෝෂකයේ බිඳුව මට්ටම කියලා. හරි. ඒ ඉඳලා B දක්වා කොටසක ශක්ති සංසිද්ධියක් යෙදුවෝ. පටන් ගන්නකොට ඉන්නේ mg 2r. මෙතනට එනකොට එයා ඉන්නේ r උසකින් සහ එයාට තියෙන පුතේ භාගයේ u වර්ග කියලා දෙයක්. 2 gr ගෙන් gr කිව්වා. gr සමාන u වර්ගයේ දින දෙක. එහෙනම් u සමානයි. ඔබ විභව ශක්තිය මෙතන ගත්තත් එකම පිළිතුර. දැන් මෙයා මෙතනින් පස්සේ මොකද වෙන්නේ? මෙයාට ආරම්භක සිරස් වේගයක් තියනවද? නැහැ. එහෙනම් මේක BC කොටසේ චලිතයට ඔබට ලියන්න පුළුවන් මේ පැත්තට චලිත සමීකරණ සමානයි u දිනන අන්න බලන්න සිරස් චලිතය ආය අවශ්‍ය විදිහට පල්ලෙහාට ආපු දුර r ආරම්භක වේගයක් නැහැ. ධන භාගයයි g e වර්ග ඉතින් වැඩ මේක අරස්කුණ කියලා දෙකයි නා මේක මෙහාට අවශ්‍ය එහෙනම් t සමානයි මෙතනින් පස්සේ චලිතයට ප්‍රක්ෂිප්තයක තිරස් චලිතයට සමානයි එතකොට පුතේ මෙයා ගමන් කරන දුර x මෙයාගේ වේගය කියන දෙකයි ගියා මේක සුදු කරන්න දෙකයි r ජීවිතය ඉතුරු වෙනවා. 2r වන මූලය නැහැ. මෙයා මැට්‍රික්ස් කොච්චරක් දුරකින්ද 2r. හරි. එතකොට මේක තමයි පුතේ අපි කාර්ය ශක්තිය පාඩමේ අවසානයේ මම නැවතත් කියනවා මම විභාග ප්‍රශ්න කීපයක් හදලා තියෙනවා රෙකෝඩ් කරලා තියෙනවා YouTube ඔබට දාන්නම්. ඒ ප්‍රශ්න දෙක හැදුවට පස්සේ ඒක බලන්න. අද දවස් තුන මම අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා.